ඔයාලා දන්නවා ලෝකෙ ඉන්න ප්‍රසිද්ධ පුද්ගලයන් කරන ඉංග්‍රීසි සාකච්ඡා වලින් අපි පාඩම් මාලාවක් කරගෙන යනවා. ඉතින් ඒ පාඩම් මාලාවේ තවත් එක පාඩමක් මේ ආශ්චර්ය රායි එක්ක කරපු ඉංග්‍රීසි සාකච්ඡාවක් ඇසුරෙන් අපි අද කරමු. මේ සාකච්ඡාව පුරාම ලස්සන ඉංග්‍රීසි ෆ්‍රේසස් සහ අලුත් ඉංග්‍රීසි වචන රාශියක් තියෙනවා. අන්න ඒකයි මම මේක තෝරගත්තේ. හරි. අපි දැන් පටන් ගමු. Why don't you help us out here? Where are you from? I'm from India. From India? I live in Mumbai. And, Mumbai. Now that used to be Bombay. And they changed it when? Not so long ago, but නිවේදකයා මෙතන අහනවා where are you from? එතකොට උත්තර දෙනවා I am from India. I live in Mumbai. I am from India. I live in Mumbai. ඔයාලට මේ ටික කියලා දෙන්න ඕනේ නැහැ. මෙන්න මේ වගේ සරල දේවල් මම අද විස්තර කරන්නේ නැහැ. අපි අලුත් දේවල් සහ අලුත් phrases විතරක් බලමු. හරි. I live in Mumbai. And, Mumbai. Now that used to be Bombay. I live in Mumbai. And, Mumbai. Now that used to be Bombay. මෙතනදී හොඳට බලන්න ලස්සන phrase එකක් කියනවා that used to be Bombay. That used to be Bombay. මොකද්ද මෙතනදී කියන්නේ? මෙතනදී කියන්නේ මේ නගරයට කලින් කියලා තියෙන්නේ Bombay. That used to be Bombay. But now it's Mumbai. දැන් කියන්නේ Mumbai කියලා. That used to be කියන එක යොදාගන්නේ කලින් අන්න ඒ විදිහට කියලා තියෙනවා නැත්නම් කලින් කරලා තියෙනවා නැත්නම් කලින් ඉඳලා තියෙනවා. හැබැයි දැන් එහෙම නෙමෙයි. මෙන්න මේ උදාහරණය බලන්න. That place used to be a park. That place used to be a park. මොකක්ද ඒ කියන්නේ? මේක කලින් පාක් එකක්. හැබැයි දැන් මෙතන ඇත්තේ වෙන දෙයක්. ඒ ගැන මෙතනදි කියවෙන්නේ නැහැ. ඊළඟ සෙන්ටෙන්ස් එකේ ඒක කියයි. That used to be a park. එතකොට මේක කලින් තිබුණේ පාක් එකක්. දැන් එතන පාක් එකක් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවලදී තමයි මේ used to be කියලා කියන්නේ. තව උදාහරණයක් බැලුවොත් she used to be a teacher. She used to be a teacher. මෙතනදී කියන්නේ එයා කලින් ටීචර් කෙනෙක්. She used to be a teacher but not now. දැන් එයා ටීචර් කෙනෙක් නෙමෙයි. අන්න ඒ අදහසින්ද තමයි මේ used to be කියලා කියන්නේ. මෙතනදී හොඳට මතක තියාගන්න use කියන එකට ed දාලා used to be කියලා කියන්න ඕන. ed දාලා. හරි. Mumbai. Now that used to be Bombay. And they changed it when? Not so long ago. ඊළඟට මේ නිවේදකයා අහනවා change it when. Change it when. ඒකට උත්තරේ දෙනවා. අන්න මේක තමයි වැදගත් මෙතන not so long ago. Not so long ago. මේක හරි ලස්සන phrase එකක්. මේකෙන් කියන්නේ වැඩි කාලයක් නැහැ. එච්චර කාලයක් නැහැ මේක වෙනස් කරලා not so long ago. අපිට මේ not so long ago කියන එක යොදා ගන්න පුළුවන් මෙන්න මේ වගේ උදාහරණවල Sri Lankan people changed the political system not so long ago. Sri Lankan people changed the political system not so long ago. ශ්‍රී ලංකාවේ මිනිසුන් political system එක political සංස්කෘතිය දේශපාලන සංස්කෘතිය වෙනස් කරා මේ මෑතකදී. එහෙම නැත්නම් මෙහෙම කියන්න පුළුවන් education reforms in Sri Lanka happened not so long ago. Education reforms in Sri Lanka happened not so long ago. Education reforms අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ලංකාවේ සිදු වුණා මේ මෑතකදී මේ ළඟකදී not so long ago. අන්න ඒ වගේ අපිට එදිනෙදා කන්වර්සේෂන්ස් වලදී මෙන්න මේ ෆ්‍රේස් එක භාවිතා කරන්න පුළුවන්. මට පොඩි දෙයක් මෙතනදී කියන්න ඕන. මම මේ රෙකෝඩ් කරන මයික් එකෙන් සමහර වෙලාවට වචනවල අන්තිම අකුර ඇහෙන්නේ නැහැ. ඒ කියන්නේ change කියලා ඇහෙනවා changed කියලා ඇහෙන්නේ නැහැ d අකුර. ඒ වගේම සමහර තැන්වල s අකුර ඇහෙන්නේ නැහැ. අන්න ඒ තැන් ඔයාලා හොඳට ස්ක්‍රීන් එකේ තියෙන වාක්‍ය බලන්න. එහෙම නැත්නම් ඔයාලට අන්න ඒ වගේ දේවල් වැරදිව ඇහෙන්න පුළුවන්. හරි. අපි ඉදිරියට යමු. And they changed it when? Not so long ago, but so we're still getting used to calling it Mumbai because Right. it's Bombay for us. So we're still getting used to calling it Mumbai because Right. it's Bombay for us. ඊළඟට ආශ්චර්ය මෙහෙම කියනවා we are still getting used to calling it Mumbai. We are still getting used to calling it Mumbai. මොකද්ද මේ කියන්නේ? මෙන්න මේකත් අපි නිතරම යොදා ගන්න phrase එකක්. getting used to. getting used to කියලා කියන්නේ අපි මේ ඒකට හුරු වෙන ගමන් කියන අදහස තමයි මේ එන්නේ. ඒ කියන්නේ එයාලා කලින් මේකට කිව්වේ බොම්බේ කියලා. දැන් එයාලා ඒකට මුම්බයි කියලා නම කියන්න හුරු වෙන ගමන් ඉන්නේ. We are still getting used to calling it Mumbai. අපි තවම getting used මේකට හුරු වෙනවා calling it Mumbai. Mumbai කියලා කියන්න හුරු වෙනවා. හරි. අපි ඉදිරියට යමු. But they changed it right back to Mumbai because that's what it used to be originally. But they changed it right back to Mumbai because that's what it used to be originally. ඒකමම මේ ආශ්චර්ය කියනවා they changed it right back to Mumbai because that is what it originally used to be. They changed it right back to Mumbai. එයාලා මේක මුම්බයි වලට ආයි change කරා because that is what it originally used to be.
that is what it originally used to be. ඒ කියන්නේ අන්න මෙතනදිත් අර used to be කියන එක ආවා. ඒ කියන්නේ කලින් that is what it used to be originally. කලින් ඒක තිබුණේ මුම්බායි හින්දා තමයි ආයේ ඒගොල්ලෝ නැවත අර බොම්බේ කියන එක මුම්බායි වලට හැරෙව්වේ. හරි. And your family still lives there? Yes, yes. And you work in films in India? And ඊළඟට නිවේදකයා අහනවා your family still lives there? Your family still lives there? ඔයාගේ පවුල තාම එහි දින්නේ? ඔයාගේ පවුලේ කට්ටිය තාම ඉන්දියාවල දින්නේ? Your family still lives there? මෙතනදී හොඳට බලන්න මේක ප්‍රශ්නයක් වුණාට මේක ප්‍රශ්නයක් විදිහට නෙමෙයි මේකේ sentence structure එක තියෙන්නේ. මේකේ ප්‍රශ්නයක් වුණා නම් අපි හරියට අහන්න ඕන does your family still live there? Does your family still live there? අන්න ඒ විදිහට does කියන එක ඉස්සරහට අරන් තමයි මේ ප්‍රශ්නේ අහන්න ඕන. මේ ගැන පාඩමක් අපි කරලා තියෙනවා මෙන්න මේ පාඩමේ අපි simple present tense ගැන සියලුම දේවල් විස්තර කරනවා. ඔයාලා මෙන්න මේ පාඩම ඉවරුනහම ඔයාලා කැමති නම් අපේ grammar section එකේ grammar playlist එකේ අන්න ඒ පාඩම තියෙනවා. ඔයාලා ගිහින් ඒකත් බලන්න. හරි. අපි කතාව ඉස්සරහට යමු. And it is a thriving film industry, isn't it? Like 800 movies a year. Oh, yeah. And it is a thriving film industry, isn't it? Like 800 movies a year. Oh, yeah. ඊළඟට මේ නිවේදකයා කියනවා it is a thriving film industry, isn't it? It is a thriving film industry, isn't it? මොකද්ද මේ කියන්නේ? It is a thriving කියලා කියන්නේ මේ ඊටාම සාර්ථකව ඊටාම අර අපි කියන්නේ වැඩේ හොඳට යනවා මරුවට යනවා නැගලා යනවා අන්න ඒ විදිහට කියන්නේ අන්න ඒකට තමයි මේ කියන්නේ thriving කියලා. හරි මෙතනදී හොඳට මතක තියාගන්න මේකේ අන්තිමට අහනවා it is a thriving film industry, isn't it? Isn't it? නේද කියලා තමයි මෙතනදී අහන්නේ isn't it කියලා අහන්නේ නේද කියන අර්ථය තමයි මෙතනදී ගොඩාක් වාක්‍ය පැටර්න්ස් තියෙනවා මෙන්න මේ නේද කියලා අහන විදිහ මම ඒක ගැන වෙනම පාඩම් මාලාවක් කරන්න. හරි අපි ටිකක් ඉදිරියට යමු. එතනදී ලස්සනට මෙතන පොඩි ජෝක් එකක් විහිළුවක් කරන තැනක් තියෙනවා. අපි ඒක බලමු දැන්. And how many languages do you speak? Well, I can speak about 4 languages. What are those? And Indian? I do understand, yeah. Okay, tell me the 4 languages. Hindi, Marathi, my mother tongue, Tulu. මෙතනදී මේ නිවේදකයා අහනවා how many languages do you speak well? How many languages do you speak well? ඔයා languages කීයක් කතා කරනවද? ආශ්චර්ය කියනවා I speak about 4 languages. I speak about 4 languages. නිවේදකයා අහනවා what are those? එතකොට ඒකට උත්තර දෙනවා හින්දි, මරාටි, my mother tongue, Tulu. Mother tongue කියලා කියන්නේ මව් භාෂාව mother tongue, Tulu and broken Tamil as well. Broken කැඩි කියන Tamil as well. එයාට කැඩි Tamiluත් පුළුවන් කියලා තමයි එතනදී කියන්නේ. එතකොට මේ නිවේදකයා එතනදී කියනවා විහිළුවට වගේ. It's just crazy because here in the United States we speak English. In the United States we speak English. එතනදී කියන්නේ ආශ්චර්යයට භාෂා 5ක් විතර කතා කරන්න පුළුවන්. හැබැයි අපි United States වල English කතා කරනවා. ඒගොල්ලොන්ට එක භාෂාවයි පුළුවන්. හැබැයි ඒක නිකන් අර ලොකුවට කියනවා. හැබැයි විහිළුවෙන් තමයි ඒක ඇල්ල කියන්නේ. හරි. By the way, do you live with your parents? Is that true? Yes. And is that common in India for older children to live with their parents? It's fine to live with your parents because it's also common in India that we don't have to take appointments with our parents to meet for dinner. So. Oh. ඊළඟට මේ නිවේදකයා කියනවා by the way do you live with your parents? Is that true? By the way do you live with your parents? Is that true? ඒක නෙමෙයි ඔයා ජීවත් වෙන්නේ ඔයාගේ දෙමව්පියෝ එක්කද? මේක ඇත්තද? අන්න ඒ විදිහට තමයි අහන්නේ. මෙතනදී මේ by the way කියන එකෙන් අදහස් වෙන්නේ ඒක නෙමෙයි කියන අදහස. අපි කියන්නේ ඒක නෙමෙයි මෙහෙමයි කියලා අන්න ඒ අදහස තමයි මේ by the way කියන එකෙන් අදහස් වෙන්නේ. එතකොට ආශ්චර්ය මේක හරි ලස්සන විදිහට උත්තර දෙනවා. It's fine to live with your parents because it's also common in India that we don't have to take appointments with our parents to meet for dinner. So. It is fine to live with your parents. දෙමාපියන් එක්ක ජීවත් වෙන එක හොඳයි. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. Because it is also common in India that we don't have to take appointments with our parents to meet for dinner. මේක හරි ලස්සන විදිහට කියන්නේ. ඒ කියන්නේ අපිට ඉන්දියාවේ අපිට තමන්ගේ දෙමව්පියන් එක්ක ඩිනර් එකට කෑම කන්න අපොයින්ට්මන්ට්ස් ගන්න ඕනේ නැහැ කියලා තමයි කියන්නේ. එතනින් අදහස් වෙන්නේ අර කලින් මේකේ ප්‍රශ්නේ අහන්නේ අයියෝ තාමත් මේ ඉන්දියාවල වයසට ගිහිල්ලා දෙමව්පියෝ එක්කද ජීවත් වෙන්නේ කියලා නිකන් කින්ඩියට තමයි මිනිස්සු එතනදී අහන්නේ. ඒකට ආශ්චර්යයක් කින්ඩියෙන් උත්තර දෙනවා
අපිට මේ දෙමව්පියෝ එක්ක කෑම කන්න අපොයින්ට්මන්ට්ස් ගන්න ඕනේ නැහැ කියලා. මොකද අනිත් රටවල විශේෂයෙන්ම මේ දියුණු රටවල දෙමව්පියෝ ගාව නෙමෙයි දරුවෝ ඉන්නේ. ඉතින් දෙමව්පියෝන්ගේ එක්ක කෑමකට ඩිනර් එකකට යන්න අපි අද එන්නද හෙට එන්නද කවදද අපි එන්න ඕන කියලා දෙමව්පියෝගෙන් අහලා arrange කරගෙන තමයි ඩිනර් එකකට යන්නේ. අන්න ඒක තමයි මේ විහිළුවෙන් වගේ අර අහපු ප්‍රශ්නෙට විහිළුවෙන්ම මෙයා උත්තරය දෙන්නේ. ඊළඟට මේ නිවේදකයා ඒකට උත්තර දෙනවා. I think we've learned a little something here tonight. I think we've learned a little something here tonight. I think we have learned a little something here tonight. I think we have learned a little something here tonight. I think we have learned. Make a present perfect tense එකේ I think we have learned. මම හිතනවා අපි ඉගෙන ගත්තා. I think we have learned a little something. අපි පොඩි දෙයක් අද ඉගෙන ගත්තා here tonight. මේ රාත්‍රියේදී අපි ඉගෙන ගත්තා මොනවද ඉගෙන ගත්තේ මේ ආශ්චර්යයෙන් ඉගෙන ගත්තා කොහොමද පවුල් සංස්ථාව තුල අපි කොහොමද එකට ජීවත් වෙන්නේ කියන එක ඒ ඇමරිකන් ජාතිකයන්ට මේ ආශ්චර්ය ඉගෙනුවා කියන එක තමයි එතනදී අදහස් කරන්නේ. මෙන්න මේ විදිහට මේ කතාව හරිම ලස්සනට ඉස්සරහට යනවා. ඉතින් අපි අර කලින් කරපු ප්‍රියංකා චොප්රාගේ කතාවත් ඊළඟ කොටස කරන්න කියලා ගොඩ දෙනෙක් කියලා තිබුණා. ඉතින් මේ කතාවෙත් ඊළඟ කොටස කරන්න අවශ්‍ය නම් මැසේජ් එකක් ඒ කියන්නේ කමෙන්ට් එකක් දාලා තියන්න. ඔයාලා ගොඩ දෙනෙක් ඉල්ලුවොත් මම මේකත් දිගටම කරනවා. ඒ වගේම ඔයාලගේ මොනවා හරි අදහස් තියෙනවා නම් ඒවත් ඉදිරිපත් කරන්න. ඉතින් ඔයාලා තාමත් මෙන්න මේ වීඩියෝස් බලලා නැත්නම් ඒ වීඩියෝස් උත් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.